මේ පාඩමේදී අපි ඉගෙන ගනිමු අපි මිලදී ගත්ත Addon domain එක මොන ආකාරයෙන්ද අපගේ hosting account එක හා connect කරගන්නේ කියලා. මේ ඔයගොල්ලෝ දකින්නේ dashboard එක. ඔයගොල්ලන්ට පේනවාද අපි purchase කරපු එහෙම නැත්නම් මිලදී ගත්ත Addon domain එක. දැන් මට අවශ්‍යයි මේ Addon domain එක අපගේ hosting account එකට ඇතුළත් කරගන්න. මේ සඳහා අපි මුලින්ම කරන්නට අවශ්‍ය වෙන්නේ cPanel එකට log වෙන්න. අපි බලමු cPanel එකට log වෙලා මෙය සිදු කරන්න මොන ආකාරයෙන්ද කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම cPanel එකට log වෙලා තිබෙන්නේ. මම cPanel එකේ පහළට එනවා. මෙහි ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් domains කියන මෙන්න මේ කැටගරි එක. domains කියන කැටගරි එකේ මම select කරනවා Addon domains කියන මෙන්න මේ option එක. මේ භාවිතා කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ hosting account එකට Addon domains ඇතුළත් කරන්නට. මෙහිදී Addon domain එකේ නම ඇතුළත් කරන්නට අවශ්‍යයි. මේ ආකාරයෙන්. දැන් මතක තබා ගන්න සාමාන්‍යයෙන් අපි Addon domain එකක් ඇතුළත් කරාට පස්සේ ඒ domain එක main domain එකේ ඒ කියන්නේ piyawara.me කියන domain එකේ sub domain එකක් වශයෙන් තමයි ඇතුළත් වෙන්නේ. මෙහිදී අවශ්‍ය නම් ඔබට sub domain එකේ නම වෙනස් කරන්නට පුළුවන්. මම මෙහිදී sub domain එකේ නම වෙනස් කරනවා මේ ආකාරයෙන්. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මේ domain එකට වෙනම FTP account එකක් සකස් කරන්නට පුළුවන්. මම හිතන්නේ එය වැදගත් වෙනවා විශේෂයෙන්ම වෙනත් කෙනෙකුට මේ website එකේ content එක upload කරන්නට මේ account එක හරහා ලබා දෙන්න. ඉතින් අපි එය create කරමු. Create an FTP account associated with this Addon domain. අපි මේ check box එක select කරනවා. දැන් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් එම FTP account එකේ විස්තර. මේදී ඔයගලන්ට FTP account එකේ username එක මේගොල්ලෝ දකින්න username එක අපි මේකට නම දෙමු main කියලා. FTP account එකේ ඉන්නේ main@srisai.live. ඉන්පසු password එක. මෙහිදී වඩාත් සුදුසුයි password එක generate කරන එක. මේ ආකාරයෙන්. ඔයගලන්ට පේනවා ඇති අපිට මේ ආකාරයට password එකක් generate කරන්න පුළුවන්. මම මේ copy කරන්නම්. ඉන්පසු අපි මේ password එක පාවිච්චි කරමු මේ ආකාරයට. ඉන්පසු අපි මේ Addon domain එක සඳහා FTP account එකක් සකස් කරාට පස්සේ පහලින් තිබෙනවා add domain button එක. අපි මේ button එක මත click කරනවා. දැන් ඔයගොල්ලන්ට මෙහිදී පේනවා ඇති අපි Addon domain එක නිවැරදිව ඇතුළත් කරගත්ත අපගේ hosting account එකට. ඒ වගේම අපි Addon domain එක සඳහා FTP account එකක් මේ ආකාරයට නිර්මාණය කරගත්තා. ඒ වගේම අපිට අවශ්‍ය නම් මේ Addon domain එක සඳහාත් positive SSL settings ලබා ගන්නට පුළුවන්. ඉතින් අපි ඉදිරි පාඩමකදී බලමු කොහොමද domain සඳහා positive SSL configure කරගන්නේ කියලා. දැන් අපගේ Addon domain එක අපි ඇතුළත් කරගත්තා. අපි නැවත යමු cPanel home page එකට. මම මෙහිදී යනවා file manager එකට. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති අපි cPanel file manager එක විවෘත කරගත්තා. මෙහිදී ඔයගොල්ලන්ට දැක ගන්නට පුළුවන් folder එකක් තියෙනවා srisai.live කියලා. මේ තිබෙන්නේ අපගේ Addon domain එකේ root directory එක. මේ directory එක මම විවෘත කරොත් ඔයගලන්ට දැක ගන්නට පුළුවන් මේ තුල තිබෙනවා CGI bin folder එකක් පමණක්. දැන් අපි බලමු domain එකට පිවිසිලා domain URL එකට මම මෙහිදී srisai.live කියලා type කරනවා. ඔයගලන්ට පේනවාද අපිට මේ ආකාරයට මෙයට පිවිසෙන්නට පුළුවන්. මෙහි කිසිම ෆයිල් එකක් නැහැ. දැන් අපි බලමු මෙයට ඉන්ඩෙක්ස් ෆයිල් එකක් ඇතුළත් කරලා. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මම ඉන්ඩෙක්ස් ෆයිල් එකක් ඇතුළත් කරගත්තා මෙම ඩිරෙක්ටරි එක තුළට. දැන් අපි නැවතත් URL එකට ගිහින් මේ page එක reload කරමු. දැන් මෙහිදී ඔබට පේනවා ඇති අපි web hosting server එකට Addon domain එක සම්බන්ධ කරාට ඔබට දැනගන්නට පුළුවන් මම web URL එකට පිවිසුනාට පස්සේ browser එක භාවිතා කරලා මට මෙන්න මේ වගේ landing page එකක් ලැබෙනවා. දැන් සාමාන්‍යයෙන් මෙවැනි landing page එකක් අපිට ලැබෙන්නේ hosting එකකට domain එකක් සම්බන්ධ කරලා නැති අවස්ථාවකදී අලුතින්ම මිලදී ගත්ත. එහෙම නැත්නම් අපි අලුතින් register කරපු domain එකක් මේ ආකාරයට browser එක මගින් එහි URL එකට පිවිසුනාට පස්සේ මේ ආකාරයේ landing page එකක් අපි දකිනවා. ඒකට හේතුව තමයි domain එක register කරලා තිබුණාට
name servers තුල මෙම domain එක register කරලා තිබුණාට තවමත් මෙය නිවැරදි ආකාරයකට hosting server එකක් එක්ක සම්බන්ධ වෙලා නැහැ. දැන් Namecheap service provider ගත්තොත් ඔවුන් භාවිතා කරන name servers වර්ග කීපයක් තිබෙනවා. සාමාන්‍යයෙන් Namecheap service provider domain එකක් register කරන අවස්ථාවේදී ඒ සඳහාම භාවිතා කරන name servers යොදා ගන්නවා. නමුත් යම් අවස්ථාවකදී ඔබ එම domain එක web hosting service එකක් සමග ඔවුන්ගේම web hosting service එකක් සමග සම්බන්ධ කරනවා නම් අන්න එවැනි අවස්ථාවකදී ඔවුන් ඒ සඳහාම යොදා ගන්නා name servers තිබෙනවා. දැන් මෙය සරලව අපි තේරුම් ගත්තොත් Namecheap service provider name servers වර්ග දෙකක් භාවිතා කරනවා. එකක් තමයි සාමාන්‍යයෙන් domain එකක් register කරද්දී ඒ register කරන domain එකේ ඒ අදාළ වන name servers තුල එය register වීමක් සිද්ධ වෙනවා. අනිත් එක තමයි web hosting එකක් හා සම්බන්ධ වෙලා තියෙන domain එකක් ගත්තොත් එවැනි domain register කිරීම සඳහා වෙනම server එකක් භාවිතා කරනවා. දැන් මෙතෙන්දී අත්‍තරම වෙලා තියෙන්නේ domain එක register කිරීම සඳහා භාවිතා කළ Namecheap server එක තුල තමයි තවමත් අපගේ domain එකේ මේ registrations තිබෙන්නේ. මේ නිසා තමයි ඔබට අපි Addon domain එකක් වශයෙන් hosting package එක තුලින් මෙය ඇතුළත් කළත් තාමත් hosting service එක සමග සම්බන්ධ වීමක් වෙලා නැහැ. ඒ නිසා අපි මෙවැනි අවස්ථාවකදී කරන්නට අවශ්‍ය වෙන්නේ name servers මාරු කිරීමක් කරන්නට ඕන. අර basic name server එකේ සිට Namecheap web hosting name server එක වෙත. ඉතින් අපි බලමු මෙය කරන්නේ කොහොමද කියලා. මෙය සිදු කිරීම සඳහා ඔබ Namecheap dashboard එකට පිවිසෙන්නට අවශ්‍යයි. ඉතින් අපි බලමු dashboard එකට පිවිසිලා මෙය සිදු කරන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් ඔබට පෙනෙනවා ඇති මම Namecheap dashboard එකට පිවිසලා තියෙන්නේ. මෙහිදී මට අවශ්‍යයි අපි Addon domain එක වශයෙන් අතුලත් කළ domain එකේ මෙන්න මේ domain management එකට පිවිසෙන්නට. ඒ සඳහා මම මේ freesci.live domain එක ඉදිරියෙන් තියෙන manage කියන බටන් එක මත ක්ලික් කරනවා. මේ ආකාරයෙන්. එවිට ඔබට ලැබෙනවා මෙන්න මේ පිටුව. මෙම පිටුවේ ඔබට දැනගන්නට පුළුවන් මේ domain එක හා සම්බන්ධ විස්තර මේ ආකාරයට. මෙහි ඔබට පෙනෙනවා ඇති name servers කියලා තිබෙනවා. දැන් මෙම name servers වල select වෙලා තියෙන්නේ ඔබට දැනගන්නට පුළුවන් Namecheap basic DNS කියලා. DNS වශයෙන් අපි මෙහිදී හඳුන්වන්නේ domain name server කියන එක. මෙහිදී අපි මෙය වෙනස් කරන්නට අවශ්‍යයි. මම මේ මත ක්ලික් කරොත් ඔබට පෙනෙනවා ඇති ඒකට පහළින් තිබෙන options දෙකක්. Namecheap web hosting DNS කියලා තිබෙනවා. ඒ වගේම පහළින් තිබෙනවා custom DNS කියලා. මෙන්න මේ option එක අපි select කරන්නට අවශ්‍යයි. මොකද ඒකට හේතුව තමයි මේ Addon domain එක අපට අපගේ web hosting package එක හා සම්බන්ධ කරන්නට ඕනේ. ඒ නිසා අනිවාර්යයෙන්ම අපට name servers වෙනස් කරන්නට සිද්ධ වෙනවා basic DNS එකේ සිට web hosting DNS එකට. ඒ නිසා අපි මෙන්න මේ option එක අපි select කරමු. දැන් ඔබට පේනවා ඇති මම name servers වෙනස් කරා. මුලින් තිබුණේ basic DNS name servers select කරලා අපි ඒ වෙනස් කරා Namecheap web hosting DNS එකට. මේ ඔබ අනිවාර්යයෙන්ම කරන්නට අවශ්‍යයි Addon domain එකක් ඇතුළත් කිරීමේදී. ඉතින් මෙය ඔබට කරන්නට පුළුවන් නම් Addon domain එක cPanel එක තුලින් ඇතුළත් කරන්නට කලින් මම හිතන්නේ එය වඩාත් සුදුසුයි. මම මෙහිදී මෙන්න මෙය apply කරන්නට මේ ඉදිරියෙන් තියෙන මෙන්න මේ බටන් එක මත ක්ලික් කරනවා මේ save කරන්නට. මේ ආකාරයෙන්. ඔබට පේනවා ඇති එය save වීමක් සිද්ධ වෙනවා. දැන් මෙහිදී ඔබට message එකක් ලැබෙනවා DNS server update may take up to 48 hours to take effect. සාමාන්‍යයෙන් පැය 48ක් පමණ යනවා මේ DNS propagation එක අපි මේ ඉංග්‍රීසියෙන් හඳුන්වන්නේ ඒ ආකාරයට මේ DNS name servers එහෙම නැත්නම් මේ domain එක පිළිබඳව විස්තර ඇතුළත් කරලා තියෙන name servers update වීම සඳහා පැය 48ක පමණ කාලයක් ගත වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ ඊට වඩා කලින් සිදුවීමක් සිද්ධ වෙනවා. නමුත් ඔබ මෙහිදී යම් කාලයක් දීලා බලන්න මේ
වෙනස්කම් අප්ඩේට් වීම සඳහා. ඉතින් අපි බලමු යම් කාලයක් ගියාට පස්සේ මොන ආකාරයෙන්ද මේ Addon domain එක ඇතුළත් වෙලා තියෙන්නේ කියලා අපගේ web hosting package එක තුලට. දැන් අපි අපගේ Addon domain එකේ name servers වෙනස් කිරීමක් සිදු කරා. basic DNS එකේ සිට Namecheap web hosting DNS එක වෙත. ඉතින් මෙම ක්‍රියාවලිය සාමාන්‍යයෙන් අප්ඩේට් වීම සඳහා පැය 48ක් පමණ ගත වෙනවා කියලා ඔබට මීට පෙර ඔබ දුටුවා මැසේජ් එකක්. නමුත් මේ ක්‍රියාවලිය ඉතාමත්ම ඉක්මනින් සිද්ධ වෙනවා. ඒකට හේතුව තමයි මේ ක්‍රියාවලිය අපි සිදු කර ඇත්තෙම Namecheap service provider ගෙම name servers තුල පමණයි. ඒ නිසා මේ ක්‍රියාවලිය ඉක්මනින් සිද්ධ වෙනවා. දැන් අපිට පුළුවන් අපගේ Addon domain එකට පිවිසලා බලන්නට මොන ආකාරයෙන්ද එහි output එක අපිට ලැබෙන්නේ කියලා. මම මේ විදිහට type කරනවා web URL එක. ඊට පස්සේ අපි enter කරනවා. දැන් අපිට පේනවා ඇති මම enter කරාට පස්සේ දැන් අපිට ඇතුළත් වෙන්නට පුළුවන් අපගේ web hosting එකට. දැන් අපිට පේනවා ඇති මේ ඔබ දකින්නේ hosting එකේ index එක. දැන් කිසිවක් files නොමැති නිසා තමයි අපිට මේ ආකාරයෙන් output එක ලැබෙන්නේ. දැන් අපි බලමු ඔබට මතක ඇති අපි මීට ඉහතදී ඇතුළත් කළා piyawara.me වෙබ් අඩවියට වෙබ් පිටුවක්. අපි බලමු ඒ වෙබ් පිටුවම මොන ආකාරයෙන්ද මෙය තුළට ඇතුළත් කරන්න කියලා files එලා FTP client software එක භාවිත කරලා.